හායි මගේ රත්තරන් යාළුවනේ, මොකද වෙන්නේ ඉතින් මේ දවස්වල? ඔන්න එහෙනම් තඩියාව අදත් අලුත්ම වීඩියෝ සෙට් එකක් අරගෙන වීඩියෝ එකට සෙට් වෙන්න කලින් ඔයගොල්ලන්ට තියෙන පොඩි වැඩක් කරන්න. මොකද්ද කියලා මං කියන්නම්. ඔයගොල්ලන්ගේ ස්ක්‍රීන් එකේ ඔය පල්ලෙහා තියෙන සබ්ස්ක්‍රයිබ් කියලා බටන් එකක්. අන්න ඒක පොඩ්ඩක් ඔබලා කොල්ලට සබ් එකක් දීලා ලයික් එකක් දාලා ෂෙයා එකක් දාලා සෙට් වෙන්න වීඩියෝ එකට. එහෙනම් යන් අපි අද අපේ වීඩියෝ එකට. තක් තුක් තක්. I just want you. තුක් තක් තුක් තක්. බලන්න මා දිහා. කියන්න චේතනා. හදන්නේ මාලිගා. සුපිරි එඩිට් හොඳේ. මොකද්ද යුද්ධයකට යන්න යුද්ධක සීන් එකක් වගේ තියෙන්නේ. බලමු මොකෝ වෙන්නේ කියලා. මේ මට කියන්න අමතක වුණා. චැනල් එකේ නම වෙනස් කරා, මේ තඩියා කියලා දැන් තියෙන්නේ. පොඩ්ඩක් සෙට් වෙනවනේ කලින් තිබ්බ එකට වැඩිය. සෙට් වෙලා ඉන්න, සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා ලයික් කරලා තියාගන්න ඉස්සරහට. 你试试。 අඩෝ චූම්පාන්ට ඕන එකනේ. ඇත්තටම චූම්පාන් වලට චූම්පාන් කියලා නම දාපු එක කවුද දන්නේ? මරු නම හැබැයි. චූම්පාන්. ඒ ටෝන් එක මේ හැමෝම දන්නවා. ඒ කියන්නේ ටොප් බඩු. ජෙන්ට්ස් ටොයිලට් එකක්. කොල්ල තුන් දෙනෙක් තමයි ඉන්නේ. අකුරු නම් මොනවාද මන්ද? 少爷出来。对。 169. אתה מוכן להחזיק את זה רגע? אין בעיה. කොල්ලෝ ඉතින් එහෙම තමයි සාමෙන් ගේම ගහනවා. කෙල්ලෝ වගේ ඉරිසියාවක් නෑ කොල්ලෝ අතර අම්මට ටොප් බඩු. කෙල්ලොන්ගේ මචං ඔහොම නෑ. උන් එකෙක්ට එකෙක් ඉරිසියා කරනවා. කුවක සෙට් එකක්. කොල්ලෝ එහෙම නෑ. ඉතින් ආයේ ගැම්මෙන් දැක්කනේ පේනවනේ. סיימתי. גם אני. සිපර් එකක් තව ගත්තා බෝ. නෙක්ස්ට් වීඩියෝ එකට යන් එහෙනම්. අයියෝ මේ නම් කියා කොහේද යන්නේ අම්මට? හිර කරගත්ත නේද? බිම ඉන්න බැරුව මෙතන යනවා. තව පොඩ්ඩෙන් හිර වෙලා කුඩු වෙනවනේ. පව් එයා. කෝ ඉන්දියා. අම්මට සිරි. ඉන්දියාවේ ෆිල්ම් ගැන ඉතින් කතා කරලා වැඩක් නෑ ආයි. ඇත්තටම මෙය බලනුන් ඉන්න ඕනි. ආතල් එකක් ගත්ත හැකි ඉතින් මේ බලලා. යකෝ. දුවනව නෙමෙයි උන්. මේවා මේ මිනිස්සුන්ට කරන්න පුළුවන් ඒවා නෙමෙයි. මුන් මිනිස්සු නෙමෙයි ඉන්දියාවේ ඉන්නේ. මෝඩ හැත්ත. සින්දුවක් කාලෙමුද? ඔන්න එහෙනම් ආණ්ඩේ. අම්මෝ ඒක නම් ආතල් අවුරුදු කුමාරි තරඟයක් වගේ තමා පේන්නේ. යම් බලමු වීඩියෝ එක කොහොමද කියලා. මගේ හැඩ වැඩ බලන්න මං කුමරිය කරන්න මේ මාවතේ රැඳී ඉන්න SMS එවන්න. SMS එකක් දෙන්න මේ නංගිට. හැම දවසෙම ගස් ලැබුගෙන මගේ සමේ ගෑවා. ගස් ලැබු මූණේ ගාලා තියෙන්නේ බප්පා. මගේ සමට රන් පැහැයක්. ආ ගස් ලැබු ගාලා. මගෙන් කැමති දැයි අසාපු ගමේ අයියලාට කියනවා මං මගේ අංකෙට SMS දෙන්න. නංගි නම්බරේ දෙන්න SMS එකක් දාන්නම්. නම්බරේ. රියැලිටි බක් මහ කුමරිය. ආ රියැලිටි බක් මහ කුමරිය තෝරන්නේ. ප්‍රතිඵල දැන් මගේ අතේ තියෙනවා මෙන්න. ඔය වගේ සින්දුවකට මේ ඉස්කෝලේදී නැටුවා වගේ මතකයි, සින්දුව නම් මතක නෑ. ඔය වගේ ටෝන් එකක් තමයි තිබ්බේ. හැබැයි ආතල් නෙක්ස්ට් වීඩියෝ එක බලමු තේ. අන්න බල්ලා කෑව නෙමෙයි, අර මොන හරි ගෑව කකුලේ රතු පාටට. මෙයාට ඇඳුමක් ඇඳ ගන්න බෑ අර. අනේ මන්ද කෙල්ල. හැබැයි එයා බොරුවට කෑ ගැහුවේ මේ කට්ටිය බලන් ඉන්නවනේ. අවධානය වගේ ඉල්ලුවේ. කමක් නෑ ඔන්න ඔය දීලා දාමුකෝ ඉතින්. ඔන්න දුන්නා හොඳේ. ඔරිජිනල් එක හොයාගත්තා කියලා තමා තියෙන්නේ. බලමු. تكنولوجيا. ටෙක්නොලොජියා. ටෙක්නොලොජියා. تكنولوجيا الا اللعب. එල එල. හයියෝ. පෙන්ස්. ආ මේ අයියාගෙත් පඩි ඉවර වෙලා වගේ. දෙයියන්ගෙන් ඉල්ලුවට වැඩක් නෑ අයියා. ආ දෙයියෝ දුන්නද? අයියෝ හීනයක් දැකලා තියෙන්නේ. අපිට ඉතින් සල්ලි හම්බුනොත් ඔය වගේ හීනෙන් තමා. ඌ මාර ඩයලොග් එකනේ. තමන්ගේ මූණට බය වෙනවා. ඌ අවුරුදු ගානකට පස්සේ වගේ මූණ දකින්න. අර අනිත් අයට වතුර ඉස්පොල් යනවා තා පොඩ්ඩක්. ඒ ඇත්තෙන්ම එහෙම තමන්ගේම මූණ තමන් දැක්කහම බය වෙනවද? බොරු නරසියක් තමයි අයියා එතන දැම්මේ. කමක් නෑ ඉතින් අපි පොඩ්ඩක් ආතල් එකක් අරගෙන පොඩ්ඩක් හිනා වෙමු. <laughs> තඩියා vs හාල් මැස්සා. After the boy was never found. O contrário. අරගේ බෙල්ල ගැලවිලා යන්න ලඟ නැති. ඔළුවෙන් එකයි යකෝ අත අම්මට. අයියෝ. ඒ අතෙන් එකක් කෑවා කියන්නේ ඉතින්. හරි එහෙනම් මගේ රත්තරන් යාළුවනේ අදට ඉවරයි. ආයිත් ඊගාව වීඩියෝ එකෙන් හමු වෙනකන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා කමෙන්ට් කරලා ෂෙයා කරලා කොල්ලට සබ් එකක් දාලා සෙට් වෙලා ඉන්න. Goodbye.